පපර සංගීතය කියන්නේ ලංකාවේ නලා එහෙම නැත්නම් සුෂිර වාද්‍ය භාණ්ඩ සහ බෙර ඒ කියන්නේ පර්කෂන් තාලවාද්‍ය භාණ්ඩ කියන දෙවර්ගයත් එක්ක ඇතිවෙච්ච සංගීත ශෛලියක්. ඒක ලංකාවේ ඇති වුණාට බටහිර ජාතීන්ගේ බලපෑමත් එක්ක ට්‍රම්පට් ට්‍රොම්බෝන් ආදී බටහිර නලා වර්ග මෙහි ස්ථාපිත වන එක. ඒක ප්‍රධාන කොටසක් වෙනවා මේකේ. ඊට අමතරව ඇත්තටම පපර වලට පපර කියන වචනේ පපර නැත්තම් පපරේ පපර සංගීතය කියන එක භාවිතා වෙන්න පටන් ගන්න 90 දශකයේ අගභාගය වගේ. එතකොට මුලින්ම මේක ඊට කලින් පැවතුනේ මෝලම්. අදටත් දකුණු පළාත ආශ්‍රිතව හෝ ලංකාවේ බොහෝ ප්‍රදේශවල බහුලව පාවිච්චි වෙන්නේ කාවඩි බෑන්ඩ් මෝලම් කියන නම. එතකොට මේ මෝලම් පැවතෙන්නේ මේලම් කියන මේලම් හරහා මේලම් කියන්නේ දකුණු ඉන්දියාවේ සහ ඒ කියන්නේ හින්දු ආගමත් එක්ක බැඳිච්ච සංස්කෘතික අංගයක්. ඒක නැටුම් සම්බන්ධයෙන්ුත් සිද්ධ වෙනවා සංගීතය සම්බන්ධයෙන්ුත් සිද්ධ වෙනවා. එතකොට මේලම් හරහා මේලම් වල ආభాෂයක මූලම් ඇති වුණා කියන එක තමයි ඒ අදාළ ග්‍රන්ථ මූලාශ්‍ර සහ ඒවත් එක්ක ඒවා පරිශීලනය කරද්දී අපිට ගන්න පුළුවන් ළඟම උදාහරණ සහ ඒ ළඟම සම්බන්ධතා. පපර ලංකාවේ දැනට කියවෙන විදියට 1950 ගණන් වල කියන්නේ 50 මං හිතන්නේ 1957 වගේ කාලේ ඇතිවෙච්ච කෝකිලියෝ පපර සංගීත කණ්ඩායම තමයි දැනට ලංකාවේ පැරණිතම සංගීත කණ්ඩායම බවට පැවසෙන්නේ. හැබැයි ඊට කලින් ඒ කියන්නේ මම පුද්ගලිකව කරපු පරීක්ෂණවලදී සනාථ වෙච්ච දෙයක් තමයි 1920 ගණන් 30 ගණන් වලත් ලංකාවේ පපර සංගීතය තිබ්බා. ඒ කියන්නේ පපර බෑන්ඩ්ස් මොරටුව වගේ ප්‍රදේශවල තිබ්බා කියන එක. එතකොට ඒ ආකාරයෙන් ගත්තාම මේක කාලෙන් කාලෙට ටිකෙන් ටික වර්ධනය වෙච්ච සංගීත ශෛලියක්. මං හිතන්නේ 1950 ගණන් වලින් පස්සේ තමයි ඒක වාණිජමය විදියට ව්‍යාප්ත වෙන්න ගන්නේ. හැබැයි ඊට කලින් ගොඩක් ලංකාවේ පපර සංගීත කණ්ඩායම් තිබිලා තියෙනවා. මං හිතනවා ඒ කියන්නේ මේක ඇත්තටම මේ ඉන් ප්‍රොඩක්ෂන් එක ඇත්තටම වැඩි ඒකේ වැඩක් නැහැ. අපි මේ ඕනම වෙලාවක වැඩේ නවත්තලා ඒ අපේ අයිඩියාස් ටික දාලා මේ ගහලා බලමුද? I got to know it from Nuwan and in 2020. I believe he sent me some music and a questionnaire and asking me to check it out. I'd never heard of it before. I'd met him the year before on a trip here to Sri Lanka and worked with him in a trombone lesson. මට මුලින්ම පපර මියුසික් අහන්න ලැබුණේ මං හිතන්නේ පොඩි කාලේ ක්‍රිකට් මැච් එකක ගියාවි කොහේ එහෙම මම පළවෙනියෙන් අපු දවස කියලා මතකයක් නැහැ. හැබැයි මං හිතන්නේ ඒ කියන්නේ ලංකාවේ
මේ ලංකාව ඉපදුන කෙනෙක් හැටියට මම හිතන්නේ පපර කියන එක අපිට කොහෙන් හරි ඇහිලා තියෙනවා. ඒ කියන්නේ පොඩි කාලේ. මම පපර මියුසික් මීටර්ස් ප්ලේ කරලා තියෙනවා. වෙඩින්ස් වල ප්ලේ කරලා තියෙනවා. පොඩි ෆන්ක්ෂන්ස් වල ප්ලේ කරලා තියෙනවා. මම ප්ලේ කරලා තියෙන ට්‍රම්පට් එක. ට්‍රම්පට් එක තමයි ප්ලේ කරලා තින්නේ. අපේ ඉස්කෝලේ තියෙන බිග් මැච් එකේ හරිය නැත්තම් රග්බි ඉවෙන්ට් එකකදී හරි පපර මියුසික් කියන්නේ ඒක කල්චර් එකක් වගේ. ඉතින් පපර එකක් නැති බිග් මැච් එකක් නෑ හැමෝම දන්නා වගේ. ඉතින් ඒ කාලේ දැන් බෙර සම්බන්ධයෙන් තිබ්බ උනන්දුවයි ආසාවල් ඔක්කොමත් එක්ක ඉතින් ඒ වගේ අවස්ථාවකට සහභාගී වුණාම ඒ ළඟම තමයි අපි නිතරම ගැවසෙන්නේ. ඉතින් ඒ උරුව සහ ඉතින් ඊට අමතරව ලංකාවේ තියෙන විශේෂ අවස්ථා මංගල උත්සව නැත්තම් පෙරහැරවල් වල එහෙම ඒ බෙර සද්ද ඇහිච්ච ගමන් දුවගෙන යනවා එතනට බලන්න. සැක්සෆෝන් එක අතර හම්බ වෙන්නේ ස්කූල් බෑන්ඩ් එකේ ඉන්නකොට. එතකොට ඒ කාල සීමාව තුලදී තමයි මම පපර කියන එකට සම්බන්ධ වෙන්නේ සහ ඒ ගැන අවබෝධයක් ලබා ගන්න ඇත්තරම. සංගීතය මුලින්ම අඳුරගන්නේ ද්විතීක පාසල් කාලයේදී. ඇත්තටම ඉස්කෝලේ බිග් මැච් එක කියන්නේ එක අවස්ථාවක්. අවස්ථාවක් අතුත් එහෙම ඉස්කෝලේ ඇතුලේ ඉස්කෝලේ ග්‍රවුන්ඩ් එකේ තියෙන මැචස් වලදී ඒ අත්දැකීම ලැබලා තියෙනවා. පපර කියන දෙයට මට ගොඩාක් ඉන්ට්‍රෙස්ට් එකක් ඇති වෙනවා පොඩි කාලේ ඉඳන් මගේ මේ බ්‍රාස් ඉන්ස්ට්‍රුමන්ට්ස් භාවිතයත් එක්ක එක්තරා කාලයකදී ඒ කියන්නේ හරියටම 2020 දී කොවිඩ් එකත් එක්ක ඇතිවෙච්ච ලොක්ඩවුන් තත්ත්වෙදී මට වෙලාවක් හම්බ වෙනවා නිදහසේ මම කැමති දේවල් ටිකක් ගැන හොයලා බලන්න. එතකොට ඒකෙදි මම තෝරගන්නවා පපර කියන එක ගැන පොඩ්ඩක් හොයලා බලන්න. සහ ඒකෙදි මට තේරිච්ච දේ තමයි මේ පපර කියන එක ඇත්තටම ඉන්ඩස්ට්‍රි එකක් වශයෙන් ගොඩාක් දියුණු කරන්න පුළුවන් දෙයක්. සහ ඒකට ඇත්තටම මූලිකත්වය ගැනෙන්නේ නැහැ ඒ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන සමහර ප්‍රශ්නත් එක්ක. ඉතින් මම හිතුවා මේක කවදා හරි යම් කිසි තැනකට ගෙනියන්න මට කරන්න පුළුවන් දේ කරනවා කියලා. ඉතින් මම කාලයකට කලින් පපර ඇයි ඒ තත්ත්වයේ තියෙන්නේ ඒකෙන් ඉස්සරහට ගෙනියන්න ඕන කොහොමද කියන එක මම රිසර්ච් එකක් කරා. ඒක ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න සීනියර්ස් සහ දක්ෂ ඒ හැමෝගෙම අදහස් අරගෙන එතකොට ඒකෙදි ආපු අදහසක් තමයි ඉම්ප්‍රොවයිසේෂන් වගේ දේවල් මේකට ඇඩ් කරොත් ඉතාලම හොඳට මේකේ තව ස්ට්‍රක්චර් එකක් හදලා මේක තව පොඩ්ඩක් වෙනස් කරන්න පුළුවන් කියන එක. ඉතින් ඒ පර්පස් එක කියන්නේ ඉම්ප්‍රොවයිසේෂන් කියන එක සෙග්මන්ට් එක මේකට ඇඩ් කරන්න තමයි අද අපි මේ වැඩේ කරන්නේ. අද ඇත්තටම මම මෙතෙන්ට එනකොට මොනවද වෙන්න තිබ්බ කියලා කිසිම අදහසකින් නෙමෙයි ආවේ. ඉතින් මට හිතුණා ඒකේ මේ ප්‍රොසෙස් එක ගැන අත්හදා බැලීමක් නිසා ඒ කියන්නේ එන්ඩ් ප්‍රොඩක්ට් එකට වඩා අද ඒක වෙච්ච හැටි එක්ස්පීරියන්ස් කරන්න තිබ්බ එකට මම සතුටුයි ඇත්තටම. I think I really don't know much more about it, except that it seems, it's kind of in the tradition of like Mexican banda or, exciting brass bands. But I hope I can hear some more, and I'll keep looking at whatever nuance sends to me.
ඇති ගැන්න සුළු අත්දැකීමක් මොකද මගේ බැක්ග්‍රවන්් එක තියෙන බටහිර ශාස්ත්‍රීය සංගීතය. බටහිර ශාස්ත්‍රීය සංගීතය ගත්තාම නොටේෂන් එක ඔයාගේ ඉස්සරහට ගෙනල්ලා තියෙනවා. ඒකේ තියෙන නෝට්ස් කන්ඩක්ටර් හෝ අවශ්‍ය ඒ මියුසික් ඩිරෙක්ටර් කියන විදිහට පර්ෆෝම් කරන එක තමයි මගේ රාජකාරිය. හැබැයි අද ඇත්ත වශයෙන්ම මුල් අවධියේදී මියුසික් නොටේෂන් මගේ ඉස්සරහ තිබ්බට අවසාන භාග වෙනකොට ඒකත් පසක දාලා අපි වෙනම හදාගත්ත ෆෝම් එකකට තමයි අද පර්ෆෝම් කරේ. ලොකු චැලෙන්ජ් එකක්. හැබැයි මෙතන හිටපු දක්ෂ සංගීතඥයෙක් මට ඒක කරන්න ලොකු අපහසුතාවයක් උනේ නෑ. මොකද අපිට ඇත්තටම එකිනෙකා එක්ක කමියුනිකේට් කරගන්න සංනිවේදනය කරගනිමින් අපිට එකිනෙකාට රිලේට් කරගන්න ගමන් අපිට ඒ වෙලේ කරගන්න පුළුවන් වුණා කියලා මම හිතනවා. බලාපොරොත්තුනේ මේ වැඩේ කරද්දි මේ පපර සම්බන්ධව යම් කිසි කැමැත්තක් තියෙන. මොකද මගේ කලින් රිසර්ච් එකේ මම මෙතන හිටපු ගොඩාක් අයගේ රෙෆරන්ස් එක ගත්තා. එතකොට ඒගොල්ලෝ ඒ වෙලාවේ කිව්වේ ඒගොල්ලෝ මේකට කැමති උදව් කරන්න කියලා. ඉතින් පර්කෂන් සෙක්ෂන් එකක් සහ වින්ඩ් සෙක්ෂන් එකක් කියන එක තමයි එතන මට සම්බන්ධ කරන්න උවමනා වුණේ. ඒක ඒ වින්ඩ් සෙක්ෂන් එක සම්බන්ධ කරනකොට මගේ වටේ හිටපු මම දන්න ලංකාවේ ඒ අදාළ ඉන්ස්ට්‍රුමන්ට් එකත් එක්ක ප්‍රාගුණ්‍යයක් තියෙන හොඳ ප්ලේයර්ස්ලා ටිකක් මගේ හිතවත් කට්ටිය මම ඒ වැඩේට දාගත්තා. එතකොට ඒගොල්ලෝගෙනුත් මම මේකට තෝරගත්තේ වැඩි හරියක්ම අර වැඩිපුර ලවුඩ් ගහන්න පුළුවන් කියන ඉන්ස්ට්‍රුමන්ට් තමයි. මෙතනදි ෆලෝ කරන්නේ සාමාන්‍යයෙන් දැන් අපි දකින්න අර සාම්ප්‍රදායික පපර වාදන ඛණ්ඩවල ගොඩාක් වෙලාවට භාවිතා වෙන්නේ බටහිර සංගීත බාන්න ගත්තත් ගොඩක් වෙලාවට ට්‍රම්පට් එක සහ ටිකක් අල්ප වශයෙන් ට්‍රොම්බෝන් එක ඔය දෙක විතරයි. හැබැයි මේවත් එක්ක ඒකාත්මික කරගන්නවා යම් යම් අවස්ථාවලදී ගොඩක් ඔය අපේ හින්දු සම්භවයක් තියෙන අපේ සහෝදරයෝ ඒගොල්ලෝ නාදස්වරම් සංගීත භාණ්ඩයත් මේ හා සමග එකතු කරගන්නවා. ඉතින් අද අපි පාවිච්චි කරේ බටහිර සංගීතයේ භාවිතා වෙන ප්‍රධානතම සුෂිර වාද්‍ය භාණ්ඩ 4. ගොඩ දවසකින් තමා පපර සංගීතයට වාදනයෙන් දායක වෙන්න ලැබුණේ අවුරුදු ගණනාවකට පස්සේ. හැබැයි අරගෙන මට ලැබිලා තිබ්බ අත්දැකීම් වලට ගොඩක් වෙනස් වුණා අද මුණ දුන්න අපි මේ කරපු වැඩසටහන. Today was my first time to play this music, and I guess my introduction was Nuwan 3 years ago in 2020. He sent me some links and asked me to kind of evaluate the music in an academic kind of way. And yeah, I've seen these bands in a few parades. That's pretty much I don't really have any experience with it. ලොකු වෙනසක් තියෙනවා කියන්නේ මේකේ පපර බෑන්ඩ් අපි ගහන පපර බෑන්ඩ් වල තියෙන ට්‍රොම්බෝන් ඇන්ඩ් ට්‍රම්පට් විතරයි. වෙන ඉන්ස්ට්‍රුමන්ට් පාවිච්චි වෙන්නේ නැහැ. එක්කෝ අර තවුල් කියලා ඩ්‍රම් එකක් තියෙනවා. ඒක තියෙනවා නෝමල් වර්ගසන් දෙක තුනක් තියෙනවා. ඒවා තමයි යූස් වෙන්නේ. දැන් මේ පපරේ කියන මියුසික් එකේ මේ හදලා තියෙන මේකෙන් ඉන්ස්ට්‍රුමන්ට් ගොඩක් ප්ලේ කරනවා. ඒ කියන්නේ කවදාවත් පපරට ගහන්න නැති මියුසික් තියෙනවා. ටියුබා ෆ්‍රෙන්ච් හෝන් කවදාකවත් ගහන්නේ නැහැ නේ. ට්‍රොම්බෝන් ට්‍රම්පට් විතරයි ගහන්නේ. එතකොට මේ තියෙන ෆර්ගසන් වල එකෝස්ටික් ඩ්‍රම්ස් කවදා පපරට ගහන්නේ නැහැ. උස්සන් ගන්න ඩ්‍රම්ස් වලින් තමයි අනිත් ඩ්‍රම්ස් ගහන්නේ. එතකොට මේ එකෝස්ටික් ඩ්‍රම්ස් අනිත් ඩ්‍රම්ස් ගහන්නේ නැහැ. පපරේ තියෙන වෙනස ඒකයි. එතකොට මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් ගොඩක් ඉඳලා මේක ෆිල් වෙලා එන මියුසික් මේක නිකන් ලොකු ඔකෙස්ට්‍රාක් ගහන බෑන්ඩ් එකක් වගේ තමයි මේකේ දැන් තියෙන පපර බෑන්ඩ් එක. නෝමල් පපර බෑන්ඩ් එකේ තියෙන ඉන්ස්ට්‍රුමන්ට් දෙක තුනයි ඒ වගේ පොඩි මේ සවුන්ඩ් එකක් තමයි ඒකේ අවුට් මෙයා වෙන්නේ. මට ඇත්තම මුලින්ම වැඩේ පපරේ සම්බන්ධ දෙයක් කරනවා. ඊට පස්සේ මගේ ඔළුවේ තියෙන්නේ ජෙනරල් කියන්නේ කෝ බෑන්ඩ් එක සවුන්ඩ් එක තමයි මගේ ඔළුවේ තියෙන්නේ. ඉතින් අර පපරේ පොඩ්ඩක් මට කියන්නේ YouTube කරලා බලලා මොන වගේ සද්දයක්ද මේ වැංගින්නේ ඒව පොඩ්ඩක් හොයලා බලන්න සිද්ධ වුණා. ඉතින් කියලා එද්දි මට කියන්නේ කලින් ප්‍රීසෙට් එකක් හදලා වගේ කියන්නේ මොනවද කියන්නේ
ඒ ඉන්ස්ට්‍රුමන්ට්ස් වල තියෙන ප්‍රොමිනන්ට් ෆ්‍රීකවන්සිස් මොනවද ඒවා පොඩ්ඩක් හොයලා බලන්න සිද්ධ වුණා. ඒක තමයි මගේ චැලෙන්ජ් එක වුණේ ඉතින්. ඊට කලින් වාදනය කරන්න ලැබිලා තියෙන්නේ පටිගත කිරීම වල හරි නැත්නම් සජීවී වාදනයන් සිදු කරන අවස්ථාවල හරි ඒ වගේ ආදේශක සංගීතයක් විදියට තමයි වාදනය කරලා තියෙන්නේ. එහෙම නැතුව ඔතෙන්ටික් පපර මියුසික් විදියට වාදනය කරන්න අවස්ථාව ලැබුණ අද තමයි. පපරේ මියසිෂන්ස් ලාපු නැති ගැන පොඩ්ඩක් මේ කනගාටු වුණා. මේ ඒගොල්ල හිටියනම් අපිට ඒක පොඩි නිකන් ෆ්ලේවර් එකක් ගන්න තිබ්බා කියලා හිතුණා මීට වඩා. එතකොට මේකට සංවිධානාත්මක අසංවිධානාත්මක කියනවාට වඩා මම කැමති දැන් ඉම්ප්‍රොයිසේෂන් කියන එකේදී අපි ඇත්තටම ඉම්ප්‍රොයිස් කරන්නේ අසංවිධානාත්මකව. හැබැයි සංවිධානාත්මකව ඒ වෙලාවේ ඒ මොහොතේ කට්ටියක් ඒකට සහයෝගය දෙනවා. එතකොට මේ දෙකේ සම්මිශ්‍රණයක් තමයි මෙතන තිබ්බේ කියන්නේ. එතකොට මේකේ මූලික පරමාර්ථයක් විදිහට ඉම්ප්‍රොයිසේෂන් ඇඩ් කරන එකත් ඒ වගේ අර ලොන්ග් ටර්ම් ප්ලෑන් එක විදිහට මේක කොහොමද ඉස්සරහට ගේන්නේ හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් විදිහට කියන එකත් ඒ දෙකම එතන බැලන්ස් වෙනවා කියන එක තමයි මගේ අදහස. හරි වර්ස් එක මේක පා ඒක වර්ස් එක කෝරස් එක මේ හාන්න ඉන්ටර්ලූඩ් එක අරගෙන අපි නිකන් ඒක කෝරස් එක නිකන් ගහලා බලන්න. මම එහෙම අද ප්ලේ කරද්දි විශේෂ ටෙක්නික්ස් කියලා ටෙක්නික්ස් පාවිච්චි වුණා කියලා කියන්න අමාරුයි. මන් ට්‍රයි කරේ ඉතින් අපි පර්කෂන් සෙක්ෂන් එකක් හිටියා. එක පපර කොන්ටෙක්ස්ට එකේම නෙමේ කියන්නේ ඔරිජිනල් කොන්ටෙක්ස්ට එක ඩ්‍රම් සෙට් එකක් නෑ, ටිම්බාලිස් නෑ, අනිත් පර්කෂන් නෑ. ඉතින් කොහොමද අර ෆීලිං එක ගන්න කියන එක ගැන තමයි මම ගොඩක්ම හිතුවේ. වෙනස් කරන්න මේ මට අර එක විදිහට මෙලඩි ඔක්කොම එක විදිහට යනවානේ. පොඩ අර වගේ එම්පොසිෂන් වෙනස් විදිහට සැක්ට් එක ගහුවා වගේ. ඒ වගේ වෙනස් කළා. දැන් කැර් එකක් තියෙනවා කියන්නේ. ඊළඟට අපිට මේ ඩබල් කියන නෝමල් 6 දැන් මම මේ මේක මම 2 බා විදිහට ගහනවා 4 බා විදිහට ගහනවා. එතන මම ගන්නේ ඔය එකක් ඊට පස්සේ ඒක මම කියුවේ අර කෝරස් එක නෑ කෝරස් එක ඉන්ට්‍රෝ එකනේ ඊට පස්සේ හාමල් පිපෙන්න එකට අර ඒ විදිහට තියාගෙන යන්න මේ වැඩේ ඇතුළේදී මට පැවරුණේ නුවන්ට සහයෝගය දෙමින් සකන් ට්‍රම්පට් එකක් වාදනය කරන්න. ඉතින් දැන් මේ වෙනකොට මම ටිකක් ට්‍රම්පට් වාදනයෙන් ටිකක් ඈතලා සැක්සොෆෝන් වාදන ශිල්පියෙක් විදිහට ඉන්නේ. නමුත් අර මගේ පළවෙනි වින්ඩ් ඉන්ස්ට්‍රුමන්ට් එක විදිහට මම ඊ타මත්ම අදටත් ඊ타මත්ම ප්‍රේම කරන වැඩකට මට ආපහු යොමු වෙන්න ලැබීම නුවන් එක්ක නුවන්ගේ සකන් ට්‍රම්පට් විදිහට ඒක ඇත්තටම මට හොඳ අවස්ථාවක්. දැනට අපි භාවිතා කරන සංගීතය කියන්නේ ගීත සෝංස් වලදී වේවා සිංහල හෝ ඉංග්‍රීසි හෝ නැත්නම් ක්ලාසිකල් පර්ෆෝමන්ස් එකකදී වේවා ජෑස් ඉම්ප්‍රොයිසේෂන් එකකදී වේවා අපි සාමාන්‍යයෙන් මම ඒ තියෙන කෝඩ් වර්ක් එක ඒ නෝට් කම්බිනේෂන් එහෙම ගොඩක් දේවල් හිතලා තමයි මම ප්ලේ කරන්නේ ගොඩක් වෙලාවට. හැබැයි පපර සංගීතය කියන එක හරිම සරලව මිනිස්සුන්ට ආමන්ත්‍රණය කරන්න පුළුවන්.
ලංකාවේ මම හිතන්නේ මුල් වතාවට තමයි මම දන්න විදිහට මේ විදිහට ස්ටුඩියෝ එක රෙකෝඩියක් කරලා ලොකු එකක් ගෙනල්ලා අපි ෆෝන් කෙනෙකුත් ගෙනල්ලා හොඳ ට්‍රම්පට් එකක් ගෙනල්ලා පළමු වතාවට තමයි මේ මම දන්න විදිහට සලාම් සරේ තමයි මේ පොපර බෑන්ඩ් එක මේ විදිහට රෙකෝඩ් කරලා මේ විදිහට මේවා කරලා තියෙන්නේ අවුට් කරලා තියෙන්නේ. අපේ එකත් එක්ක යනවා උඹලා දෙන්නක F එක උඹලා දෙන්නම එක දිගට F එක ගහන්න නැහැ මම හැම වෙලේම F එක ගහුවා එක දැනක මම ඒකේ අර කට්ටිය අඩු කරන්න කලින් මම පා මේ මම ප්ලේ කරලා තියෙන එක ගත්තොත් මම පුද්ගලිකව ප්ලේ කරද්දි මම ස්කේල් එක කියන කන්සෙප්ට් එකෙනුත් බැහැරව නැත්තම් අර රිදම්ස් කියන ඒවානුත් පොඩ්ඩක් නිදහස් වෙලා තමයි මම මේක කරේ. මොකෝ ඇත්තටම අපි එළියේ අපි පපර ප්ලේ කරනකොට ඒ වගේ තමයි ප්ලේ වෙන්නේ. කියන්නේ නෝට්ස් වල ක්වොලිටි එක සහ සමහර දේවල් අපිට බලන්න නැහැ. ඉතින් මම පර්සනලි මම ඒ කියන්නේ පුද්ගලිකව මම ප්ලේ කරනකොට මම හැම වෙලාවෙම බැලුවේ අර එළියේ සිටුේෂන් එක මෙතන හදාගෙන මම ඒ ෆෝකස් එකේ වොලියුම් එක ටෝන් එක ඒ ටෝන් එකේ තියෙන දේවල් එක්ක ගොඩක් මේව කරා මිසක් මම අරව කන්සිඩර් කරා. හැබැයි ඒවා මම කිසිම වෙලාවක අර ඒක මතම යපුන්නේ නැහැ ඒ දේවල් වල. මට හුරු පරිසරයක් නෙවෙයි මේ පපරි කියන පරිසරය. මොකද සාමාන්‍යයෙන් භාවිතයක් ෆ්‍රෙන්ච් හෝන් එකක් කවුරු හරි දැක්කොත් එකක් අනිවාර්යෙන් මට කියන්න මම ජීවිතේට දැකලා නැහැ ෆ්‍රෙන්ච් හෝන් එකක් භාවිත වෙනවා. එහෙම පපරි කියන ඉන්ස්ට්‍රුමන්ට් කොන්ෆිගරේෂන් එක ඇතුලේ ඊට එහා ගියාම බ්ලෙන්ඩ් කරන එක ඇත්තටම ඉෂුව එකක් උනේ නැහැ. සැක්සෆෝන් එකක් එක්ක වුණත් ටියුබ් එකක් එක්ක වුණත් මට ෆ්‍රෙන්ච් හෝන් එකේ සවුන්ඩ් එක බ්ලෙන්ඩ් කරන එක ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ පපරි කියන ජොන්ර් එකට කොහොමද මේ ෆ්‍රෙන්ච් හෝන් එකේ සද්දය මේක ආබද්ධ කරන්න කියන එක. අද තමයි මට පළවෙනි වතාවට එක්ස්පීරියන්ස් ගන්න හම්බුනේ මේ පපර ඩ්‍රම් එකක් කොහොමද මේ ඔතෙන්ටික් පපර ඩ්‍රම් එකක් මියුසික් පීස් එකට වාදනය කරන්න කියලා. ඉතින් ඊට අමතරව අපි එදිනදා අපි භාවිත සංගීතයේදී පාවිච්චි කරන සංගීත භාණ්ඩ වලිනුත් ඒ රිදම්ස් කොහොමද ගන්න පුළුවන් කියලා අද අපිට try කරන්න පුළුවන් වුණා. කොහොමත් ඒගොල්ලන්ගේ මියුසික් වල ස්ට්‍රක්චර් එකක් තියෙනවා මම හිතන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන් සින්දුවක් අරගෙන මුලින් ළඟට ගහුවත් ඒකේ ස්ට්‍රක්චර් එකක් තියෙනවානේ. ඉතින් අපි මම හිතන්නේ නුවන්ගේ බලාපොරොත්තුව තිබ්බේ ඒක පොඩ්ඩක් තව එක්ස්පෑන්ඩ් කරන එක, හරි ඕපන් කරන එක. ඉතින් ඒක එකක් සමහර විට ඒ ඉම්ප්‍රොවයිසේෂන් කියන ස්කිල් එක ඒ ඉන්ස්ට්‍රුමෙන්ටලිස්ට්ලා තහුරු වෙලා තිබ්බනම් ඒක ඉබේම වෙන්න පුළුවන්. ඒක මම හිතන්නේ ඒක හොඳ දෙයක් කියලා. එක තැනක ඉදිරියට ඊට පස්සේ අර ඩබ් ස්ටෙප් වගේ සීන් එකක් නිකන් මම එහෙම අර ටෙන්ෂන් පොයින්ට් හදන්න වගේ එකක් හිතුවේ. නුවත් මම අර කියපු අදහස ටිකක් try කරන්න. දැන් ඔයා ෆෝම් එකේ පළවෙනි බාස් හතර විතරක් සෝලෝ කරලා සෙකන්ඩ් බාර් එකේ මෙලඩි එක ගන්න. ඔව්. එහෙම කීපයක් ගිහිල්ලා ෆෝම් එක හමාරක් ගහලා ඒ අනිත් භාගේ මෙලඩි එක. දැන් පපර කියන්නේ සාමාන්‍යයෙන් මිනිස්සු නටවන නැත්තම් මිනිස්සු නටන සංගීතයක්නේ. එතකොට මගේ එක පොඩ්ඩක් මිනිස්සුන්ට එන්ටර්ටේන් වෙන්න, මිනිස්සු ඒකෙන් සතුටු වෙන්න, කාට හරි පොඩි අමුතු ඇඟට වෙන ජවයක් වෙන ගැම්මක් එන්න වගේ එකක් තමයි මගේ මූලික පරමාර්ථය උනේ. එහෙම නැතු අර මේ වගේ කෝඩ් ස්ට්‍රක්චර් එකක්, මේ වගේ ස්කේල් ටිකක් එහෙම ඒ වගේ දෙයක් මගේ ඔළුවේ තිබෙන්නේ අර
අර ඕඩියන්ස් එකට ඒ දෙන්න ඕන ඒ ෆීල් එක දෙන එක තමයි මගේ සෝලෝ එක ඇතුළේ හැම වෙලේම මම try කරේ මට හොඳයි කියලා හිතෙච්ච දේ මම try කරා ඒක දෙන්න ඕඩියන්ස් එකට. මටත් ඒ කියන්නේ මේක මම සිම්බල් ප්ලේ කරලා තිබුණත් මේ වගේ වැඩකට කියන්නේ මේ පපරේ සංගීතයට දායක කරලා තිබුණා නෑ මීට කලින්. ඒ වගේ ඉතින් අද දවසේ ගත්තම ඇත්තටම මේ අලුත් අත්දැකීමක් සහ මේ අලුත්ම මේ විදිහේ දේවල් ටිකක් ඉගෙන ගන්න ලැබුණා මේ වැඩේත් එක්ක සම්බන්ධ වීමත් එක්ක. අද මේ වැඩේදී සම්බන්ධ වෙලා මේ වැඩේ කරගෙන යනකොටත් මට මුලදීම ආවේ මේකට සෝලෝ එකක් ගහන්න කිව්වහම එතනට ආවේ කොහොමද මම ඒක කරන්නේ කියන එක. මොකද ඒ වගේ අත්දැකීමක් තිබ්බේ නැහැ සහ මේ වගේ පිරිසක් එක්ක ඒක වෙන සද්දයක් එතන තිබුණා. එතකොට සාමාන්‍ය පපර සංගීතයේදී තියෙන සරලව මිනිසුන් බහුතරයකට ඒක විනවන්න පුළුවන් සිම්පල් මෙලඩියක් තමයි ගොඩක් වෙලාවට නෝමල් අපිට ඇහෙන පපරවල ඇහෙන්නේ. සහ අර පිරිස ගොඩක් ඉන්නවනම් හාමනීසු ඇඩ් වෙනවා. එතකොට අර අපි සාමාන්‍ය සංගීතයේදී අපි හිතන තරම් ගොඩක් දුරට ඒක ඔස්සේ හිතලා ලොකුවට කම්ප්ලිකේටඩ් කරගන්න නැතුව සරලව අපිට මේක වාදනය කරන්න පුළුවන්. සරලව සහ ඒකේ වෙනම හැඩයක් ඒක ඇතුළේ වෙන ආර්ට් එකක් තියෙනවා. අභියෝගයක් තමයි අපි සාමාන්‍යයෙන් කරන වාදනයන් වල තියෙන භාවිතා කරන සංගීත භාණ්ඩ තුලින් කොහොමද ඒ ශබ්දය නැත්නම් ඒ තියෙන ඒ සංගීතය කොහොමද නිපදවා ගන්න කියලා. ඉතින් ඒ වෙලාවට මම කරන්නේ දැන් ටිම්බාල් එකක් අදිස් කරලා තියෙනවා. එතකොට ඒකෙන් කොහොමද මේ වගේ සවුන්ඩ් එකක් ප්‍රොඩියුස් කරන්න කියලා මුලින්ම try කරලා බලුවා. එතකොට අපිට තේරෙනවා ඉන්ස්ට්‍රුමන්ට් එකේ රේන්ජ් එකත් එක්ක මොන විදිහේ වෙනස්කම්ද කරන්න පුළුවන් කියලා. රිද්මික් ෆෝර්ම් එකක් තියෙනවා රෙපිටිටිව් 6/8 බීට් එකක්. ඊළඟට මේ ගහපු මෙලඩි එකේ ෆෝර්ම් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒකේ සෙක්ෂන්ස් කීපයක් තියෙනවා. ඊටත් වඩා මේ ඒ කියන්නේ බිගර් ස්ට්‍රක්චර් එක බැලුවහම අන්තිමට මේ අපි arrange කරගත්ත introduction එකක්, chorus එකක්, verse එකක්, ඊට පස්සේ solos ගන්න කොහොමද ඒ all එක. අර බටහිර සංගීතයේ තියෙන සෛද්ධාන්තිකමය තියෙන අර හාමනි කරන ලක්ෂණ අපිට සාමාන්‍ය පපර බෑන්ඩ්ස් වල දකින්න ලැබෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට මෙලඩි එකම තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඉන්ස්ට්‍රුමන්ට් දෙක තුනක් තියෙනවා. සමහර වෙලාවට ඉතින් අර අතුරු වාදන කණ්ඩ බිට්ස් කෑලි ඒගොල්ලෝ බෙදාගෙන ප්ලේ කිරීමක් විතරයි වෙන්නේ. So I used a plunger today. You may have seen that in the bell. I think I did that. And I guess the music started to remind me of like a New Orleans music, kind of like bluesy, like a street parade or something. So that was kind of early on, that idea. I thought I'll use that and just to make fun and have fun. That was my main improvisational technique. මේකේ අපි කරපු දැන් මේ කරපු මියුසික් එකේ ෆවුන්ඩේෂන් එක ටියුබ් එකනේ. ටියුබ් එකෙන් තමයි මේක ෆිල් කරලා මේකේ ලස්සනක් දෙන්නේ. ඒතකොට ෆර්ගසන් ටික එකට එක්කවුල තිබ්බා. ඒතකොට ගහපු ඉන්ස්ට්‍රුමන්ට් වල එක එක ට්‍රොම්බෝන්, ට්‍රම්පට්, ෆ්‍රෙන්ච් හෝර්න්,
සැක්ස් එක ක්ලැරන්ට් එක ඒවට හැම එකටම වෙනම සෝලෝ එකක් තිබ්බා. මේකේ හුඟක් වෙනසක් තිබ්බේ ඒකෙන් සෝලෝ එකක් තිබ්බා. ඊට පස්සේ මුළු බෑන්ඩ් එකම ජොයින් වෙලා මේ මියුසික් එකට තවත් ලස්සනක් කරා. ඒකේ මියුසික් එක ලස්සනට හැදුනා. මම කාලෙක ඉඳන් ඇත්තටම ඔකෙස්ට්‍රා එකකට කොහොමද මේක ඇප්ලයි කරන්න කියන එක ගැන පොඩ්ඩක් try කර හිටියා. එතකොට මේ වැඩේට මට ඕන වුණා හැමෝම තමුන්ගේ කැමැත්තෙන් එන්න. හැබැයි හැමෝටම පොඩ්ඩක් මේ ගොඩක් කට්ටිය ඒ කියන්නේ එකට සම්බන්ධ වෙන්නේ අපි මේක කිසිම රිහර්සල් එකකින් කිසිම එහෙම දෙයකින් තොරව එකපාරට හම්බෙලා කරන හන්ද මට ඕන වුණා කට්ටියට වැඩ කරන්න පොඩි බේසික් ස්කෙච් එකක් දෙන්න. එතකොට මේ බේසික් ස්කෙච් එක විදියට මම කාලයකට කලින් කරපු ඒක පීස් එක කොටසක් මම ගෙනාවා. ඒක මම මෙතන හැමෝටම printed music දුන්නා. එතකොට ඒගොල්ලෝ ඒක බලාගත්තා. ටික වෙලාවකින් අපි music ටික අයින් කරලා හැමෝටම දුන්නා රිලැක්ස් එකේ play කරන්න. එතකොට ඒ කාරණා ටික යටතේ French horn sax ගොඩක් වෙලාවට ඒගොල්ලෝ rhythm පැත්තට බරවනවා. මොකෝ ඇත්තටම trumpet දෙකක් තිබ්බත් trumpet දෙක melody මේව කරනකොට ඒක balance කරන්නේ. ඒක trombone එක බොහෝ විට එයාගේ trombone එක ගොඩක්ම backing කියන එක කියන්නේ chord වලටත් වඩා backing සද්දයක් තමයි එයාගේ තිබ්බේ. sax එක සහ French horn එක counter parts ගොඩක් ගැහුවා. මොකෝ මං හිතන්නේ ඒගොල්ලොන්ට ඒ piece එක අර දැන් ඒක ස්පැනිෂ් ඉංග්ලිෂ් සහ සිංහල දැන් සිංහලත් ඒකේ versions කීපයක් තියෙනවා. වෙන නාට්‍යවල ඒක ලස්සන විදියට භාවිතා වෙලා තියෙනවා. ඒකේ පුරුවත් එක්ක මම හිතනවා අපේ සැක්සෆෝන් වාදකයා සහ ෆ්‍රෙන්ච් හෝන් වාදකයා ඒ කවුන්ටර් පාර්ට්ස් එක ලස්සනට ඒකට ඇඩ් කරා. දැන් ෆ්‍රෙන්ච් හෝන් එක එකක් ඒක භාවිතයේ නැහැ පපර කියන ඒ ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ නැහැ. ඊටත් අමතරව අර පරිපූර්ණ ශබ්දයක් එකක් තමයි ෆ්‍රෙන්ච් හෝන් එකේ තියෙන්නේ. ෆ්‍රෙන්ච් හෝන් එකේ ටෝන් එක සාමාන්‍යයෙන් අනිත් ඕනෑම සංගීත භාණ්ඩයක් එක්ක ලේසින් බ්ලෙන්ඩ් වෙන්න පුළුවන් ටෝන් එකක් තමයි ෆ්‍රෙන්ච් හෝන් එකට තියෙන්නේ. එතකොට අර ඔක්කොම අර මෝලම් සංගීතය මැදේ ෆ්‍රෙන්ච් හෝන් එක ගහනකොට ෆ්‍රෙන්ච් හෝන් එක අර පිටින් කැපිලා පේන්නේ නැහැ. ඒක ගොඩක් බ්ලෙන්ඩ් වෙලා ඇහෙන්නේ. ඒක හින්දා ෆ්‍රෙන්ච් හෝන් එක ඇත්තටම අපරේ කියන ඒ ඉන්ස්ට්‍රුමන්ට් කන්ෆිගරේෂන් එක ඇතුලේ කැපී පෙනෙන්නේ නැහැ. හැබැයි අද වැඩසටහනේදී අපි කරපු එක දෙයක් තමයි පොඩි සෙග්මන්ට් එකකදී ෆ්‍රෙන්ච් හෝන් එක භාවිතයෙන් පොඩි ඉම්ප්‍රොවයිසේෂන් එකක් කරා. ඒක සාමාන්‍යයෙන් ට්‍රොම්බෝන් රේන්ජ් එක ඇතුලේ වගේම තමයි කරේ. හැබැයි පොඩි ඉම්ප්‍රොවයිසේෂන් එකක් කරා ෆ්‍රෙන්ච් හෝන් එකේ ශබ්දය සහ ඒකෙන් කරන්න පුළුවන් ඉෆෙක්ට්ස් එළියට ගේන අයුරු. ක්ලැරිනට් එකක් නැත්තම් ෆ්ලූට් එකක් වගේ එකක් මේකේ දාගත්තේ නැහැ. මොකද ලයිව් පර්ෆෝම් කරනකොට ඒ වින්ඩ් ඉන්ස්ට්‍රුමන්ට්ස් කොහොමද මේකට ඇත්තටම ප්‍රැක්ටිකලි පාවිච්චි කරන්න පුළුවන් කියන එක. සහ ඇත්තටම අපි ගාව බැරිටෝන් සැක්ස් එකක් තිබ්බා. අපි ඒක පාවිච්චි කරේ නැහැ. ඒකට ප්‍රධානම හේතුව තමයි ලංකාවේ බැරිටෝන් සැක්ස් එකක් කොච්චර ලේසියෙන් අපිට හොයාගන්න පුළුවන්ද ඒක ඇප්ලයි කරන්න පුළුවන්ද කියන එක. ඉතින් මේ තිබ්බ ඉන්ස්ට්‍රුමන්ට් සාමාන්‍ය පරිසරයක අපිට වින්ඩ් ඉන්ස්ට්‍රුමන්ට් ඇතුලේ ලංකාවේ හොයාගන්න පුළුවන්. ඒ ටික එතකොට මෙතනට ඇප්ලයි කරපු එක තමයි අපි කරේ. ඒ කියන්නේ අපිට මෙහෙමයි කියලා නිශ්චිත ෆ්‍රේම් එකක් තිබ්බේ නැහැ. අපි ඒකේ ප්ලේයර්ස්ලට සහ අපි ඒක ඇතුලේ හැමෝම වැඩ කරලා අපි හෙව්ව අලුත් දෙයක් මේකට කොහොමද මේ සෙග්මන්ට් එක ඇඩ් කරන්න කියලා පවරවල. සාමාන්‍යයෙන් මමත් සාමාන්‍යයෙන් ප්ලේ කරද්දි ගොඩක් ඒවල් හිතන්න වෙනවා. සෝලෝ මගේ සැක්සෆෝන් එකේ සෝලෝ ඉන්ස්ට්‍රුමන්ට් එකක් ගොඩක් සෝලෝස් ගහන්න තියෙනකොට අපි ගොඩක් කරුණු කරන ගොඩක් හිතන්න ඕනේ. ඒකේ තියෙන කෝඩ් වර්ක්, ස්කේල්ස්, එතකොට ඊට අමතරව තව පර්කෂන් ඉන්ස්ට්‍රුමන්ට්ස් එක මොනවා හරි අපි රිෆ්ස් ඒ තියෙන ගෲව්ස් එක යනවා නම් අපි එතකොට ඒ පර්කෂන් ෂොට්ස් වලට ගැලපෙන නෝට්ස් අපි හදාගෙන සමහරලාට යනවා. ඒකේ ගොඩක් කරුණු කරන හිතනවා. මේක පරීක්ෂණාත්මක නිර්මාණ කටයුත්තක් හින්දා මේකෙදී ඩ්‍රම් එක
පාවිච්චි කරලා තිබ්බා මේ නිර්මාණයට. විශේෂම කියන්න ඕනේ සුමුදිසිරෝහිත කියන්නේ පර්යේෂණාත්මක සංගීතය තුළ ලෝකෙම ඉන්න ඉතාම සුවිශේෂී පුද්ගලයෙක්. ඔහු මීට කලින් ශ්‍රී ලංකයේ බෙර නැත්නම් ලංකාවේ තියෙන තාල රිද්මයන් ගැන බොහෝ පරීක්ෂණ කරලා තියෙනවා. ඉතින් ඇත්තටම ගොඩාක්ම ලේසි තියෙන එක්ස්පීරියන්ස් එකයි ඒ තියෙන නොලෙජ් එකයි එක්ක වෙස්ටර්න් ඉන්ස්ට්‍රුමන්ට් එකක් කොහොමද මේ අපේ තියෙන මේ ලංකාවේ තියෙන මේ වගේ එත්නික් රිදම්ස් එක කොහොමද පාවිච්චි කරන්න කියලා. පර්කෂන් ඉන්වෝල්ව්මන්ට් එකේදී ඇත්තටම අපි ප්ලේ කරනකොට ඒගොල්ලෝ ඉතාම ලස්සන ගෲව් එකක් කන්ටිනියු කරන් ගියා. ඒ ගෲව් එක ඒගොල්ලෝ ගෙනියන එක දිගට ගෙනිච්ච විතරක් නෙමෙයි ඒකේ පොඩි පොඩි වෙනස්කම් වලින් අර එකම එක ඇහෙන ගතිය ඒගොල්ලෝ වෙනස් කරා. එකම එක ප්ලේ කරේ හැබැයි චූටි වෙනස්කම් වලින් ඩයිනමික්ස් වල හෝ ආටිකියුලේෂන්ස් වල හෝ නැත්තම් වෙන ෂොට්ස් වල හෝ මොන පොඩි දේවල් වෙනස් කරලා ඒගොල්ලෝ ඒක ඇත්තටම අපිට ඉතාම ලේසියෙන් ඉම්ප්‍රොයිස් කරන්න හරි අපිට මෙලඩි දැන් වර්ස් කෝරස් ඉන්ට්‍රෝ ඉන්ටර්ලූඩ් ඒ සෙක්ෂන්ස් ප්ලේ කරන්න අපිට සෑහෙන දායකත්වයක් ඒගොල්ලෝ ලබා දුන්නා. The main difference I find between these musics would be the drums and like kind of interlocking rhythms. That's to me the most interesting thing. Otherwise, what's going on top, it sounds like it could be in lots of other kinds of music, but the percussion and the way they work together and the way the rhythms are layered on top is the fascinating thing for me. ඒකට බටහිර ශාස්ත්‍රීය සංගීතයේ හෝර්න් ප්ලේයර්ස්ලා උනත් බලන්නේ ගොඩක් පරිපූර්ණ සද්දයක් නිෂ්පාදනය කරනවා. සාමාන්‍යයෙන් පපරේ ස්ටයිල් එකේ තියෙන්නේ බ්‍රාස් ඉන්ස්ට්‍රුමන්ට් වල විශේෂයෙන් ට්‍රම්පට් සහ ට්‍රොම්බෝන් වගේ ඉන්ස්ට්‍රුමන්ට් වලින් ගොඩක් අපි සිංහලෙන් කිව්වොත් අමු සද්දයක් නැත්නම් රෝ සද්දයක් තමයි පාවිච්චි වෙන්නේ. ඒ කියන්නේ ගොඩක් රිෆයින් නැති ටෝන් කල එකක් තමයි ඉන්ස්ට්‍රුමන්ට් වලින් උත්පාදනය කරන්නේ. මොකද ඒක තමයි පපරේ තියෙන ශෛලියට අවශ්‍ය. ලොකු අත්දැකීමක් ඇත්තම කියනවනම් මම මේකට හරි කැමැත්තෙන් ආවේ මේ ටියුබ් එක අරගෙන හරිම කැමැත්තෙන් මම මේක කරේ හැම හරිම ආසාවෙන් මම මේ රෙකෝඩින් කරේ හේතුව මට වැඩි හරිම යං බාලම දරුවෝ තමයි මේක කරේ ඇත්තටම මට ලොකුම සන්තෝෂයක් තියෙනවා මගේ වයස ඇටික මෙතනට ඇවිල්ලා ජොයින් වෙලා මේ මියුසික් එක හදලා මේක ලස්සන මම ඇත්තම වැඩි දියුණු කරලා කැමැති ඉදිරියට ලංකාවේ ඇත්තම කියනවනම් මේ වගේ මියුසික් හදලා ඉදිරියට ඉන්න පරම්පරාවට සංගීත කරන පරම්පරාවට ක්ලාසිකල් හරි වෙස්ටර්න් හරි ඉන්න කට්ටියට මේ වගේ මියුසික් ඇති කරලා මේ කට්ටියට මේවා දැනුම් දෙන්න සංගීතෙ දෙන්න. සාමාන්‍යයෙන් අපි මගේ අත්දැකීමෙන් තොර කියන බාහිරව මට ටියුබා ඉන්ස්ට්‍රුමන්ට් එක සහ ෆ්‍රෙන්ච් හෝන් කොලැබොරේෂන් එක මට අලුත් දෙයක්. ඒ කියන්නේ පපර සංගීතය ඒ වාදනය කරන අවස්ථාවක එතකොට ඒ ඉන්ස්ට්‍රුමන්ටේෂන් එකත් එක්ක ඒක ඇතුලේ වෙනම ෆීල් එකක් තිබ්බා. මම මේ වැඩේ රස වින්දා. මොකද මේ ප්ලේයර්ස්ලාගෙන් හම්බෙච්ච අවුට්පුට් එක සහ ඒගොල්ලෝ මේ සංගීතයේ එතන ගොඩනගන්න ඒගොල්ලන්ගෙන් හම්බෙන ඉන්පුට්ස් එක එතන ඒක ඉන්ට්‍රස්ට් වැඩක් වුණා මට. මගේ මේ අත්දැකීම ඇත්තටම වැඩේ පටන් ගන්නකොටම මට උවමනා වෙලා තිබ්බේ මේකේ එන්ඩ් ප්‍රොඩක්ට් එකකට වඩා මේකේ හැම වෙලේම ප්‍රොසෙස් එක හොයාගන්න. එතකොට මං හිතනවා කොලැබොරේටර්ස්ලා විදියට මේ එතන මේකට සහභාගී වෙච්ච හැමෝම ප්ලේයර්ස්ලා ඔඩියෝ ඉන්ජිනියර් ඉඳලා මේකේ ක්‍රූ එක ඉඳලා මේකේ ක්‍රූ එක ඔක්කොම මියුසිෂියන්ස්ලා හිටියේ. එතකොට ඒ ඔක්කොම කට්ටිය මේකට දුන්න ඒ සපෝට් එකත් එක්ක මේක ඉතාම හොඳ තැනකට ඒ තල්ලු වුණා සහ අපිට ඒ ප්‍රොසෙස් එක හොඳ ප්‍රොසෙස් එකක් තියෙනවා රෙකෝඩ් වෙලා ඉවැලුවේට් කරන්න පුළුවන්
අපි කරලා වැරදිච්ච ඒවා අපි try කළා හරි ගියපු ඒවා ඒ වගේ ගොඩාක් possibilities ටිකක් තියෙනවා. ඉතින් ඒක හන්ද මට හිතෙනවා මේ වැඩේ ඇත්තටම සාර්ථකයි අපිට හොඳ output එකක් ඒ කියන්නේ අන්තිමට අපිට මේක ඉස්සරහට තල්ලු කරන් යන්න පුළුවන් හොඳ පාරකුත් අපිට හැදුනත් ඒ වගේම තව අලුත් අපිට ගොඩාක් ideas ආව දැන් කොහොමද මේ අනිත් instruments මේක මේවට පාවිච්චි කරන්න කියන විශේෂයෙන් improvising කොහොමද පාවිච්චි කරන්නේ improvising වල ඒ form එක තියාගන්නේ කොහොමද වගේ ඒවට සෑහෙන ලොකු දේවල් ටිකක් මේකෙදි අපිට එකතු වෙනවා. live scene එකක් ඒක කොහොමද ආයි දෙන්නේ අපි මේ එසි දාන්න බලන්න ඔක්කොම කතා කරනව නේද? ඔව් හැම එක්කම කතා කරා. ඔව් ප්ලේ කරලා ඉවරයි. ප්ලේ කරලා ඉවරයි කියන්නේ අපිට ඇත්තටම මේ ෆොටෝ සමූහ ඡායාරූපයක් ගන්න ඔක්කොටම කලින් සමූල ඡායාරූපයක් නේ සමූල නුවන්ගේ ෆෝන් එකෙන් මගේ ෆෝන් එකේ නෑ නුවන්ගේ